सेकंड वीडियो එකෙන් අපි ආවේ කළු පහන යකල් පැඩතල හරහා ඔයයට අනගේ ශානුගේ යාළුවෝ ටික කව ඉන්න පාරේ කාලට පේනද යන්නනේ යාළුවනේ පේන්නේ නැහැ යාළුවා පැනලා ගියා අපිට ඇත්තටම සෙකන්ඩ් වීඩියෝ එක ෆයිනලයිස් කරන්න ටික දවසක් ගියා මොකද ශානුයි මායි දෙන්නම චූටි වැඩ වගේකට බිසි වුණා ඔන්න කොහොම හරි අන්තිමට ෆයිනලයිස් කරලා වීඩියෝ එක ගෙනාවා බලාගෙන ඉස්සරහට මෙතනට කියන්නේ කළුවල කියලා හරිම ලස්සන තැනක්. ගොඩක් කට්ටිය මෙතනින් යනකොට නානවා. නාන ගොඩක් ආරක්ෂාකාරී තැනක් කියලා තමයි කියන්නේ. අපි නම් මෙතනින් ණය නෑ. අපි දිගටම ගමන ඉස්සරහට ගියා. මෙතන තමයි වැලිවංගුව කියන්නේ. මෙතන මාරුම ලස්සන view එකක් තියෙන්නේ. සමහර අය නම් මෙතන කැම්පිනුත් කරනවා. අපි නම් යනකොට ලොකු හුලඟක් ආවා. බයික් එක කන්ට්‍රෝල් නැතුව අපි වැටෙන්නත් ගියා. මෙතන තිබ්බේ හුලඟට අපි දෙන්නට හිටගෙන ඉන්නවත් බැරි වුණා. ඒ තරම් ලොකු හුලඟක් ආවේ. මගේ හැර වැඩි කැටයකුත් ගියා මම ඒක ශානුට කියලා 20 පාරක් විතර කියලා කිව්වට පස්සේ තමයි එයාට ඇහුනේ මගේ හැට වැඩි කැටයක් ගියා කියලා. කියන්නේ අපිට අපි කතා කරනවත් ඇහෙන්නේ නැති තරම් ලොකු හොලඟක් ඒ වෙලාවේ තිබුණේ. මෙතනින් ඉස්සරහට මම ගොඩක් බයික් එකකින් බහැලා ගියේ. මොකද බයික් එකේ දෙන්නෙක් යන්න පුළුවන් තත්ත්වයක පාර තිබුණේ නැහැ. ඒත් එකම හුළඟ ගොඩක් වැඩි නිසා බයික් එක කන්ට්‍රෝල් කරන්නත් බෑ. ඒ තරම් හුළඟ තිබුණා. ඉතින් මම ඔන්නෝම පයින් ගියා. අපේ ශානු මාව දාලා බයික් එකේ ගියා. රතුරාවේ ඔය ටිකේ මාව බස්සලා ඔයා පාඩු වෙන්නනේ මාව මේ ටිකේ බස්සලා පාඩු වෙන්න නේද ඔයා අන්නෝක තමයි උනේ ඔන්න ඉතින් අපි චුට්ටක් නතර වුණා. පාර සෑහෙන හොඳයි එන්න පුළුවන් ලේසි. උඩ ගිහිල්ලා view එකට එන්න ටික විතරයි. ඔව් බෑලා පයින් ආවා මෙයා. මොකද ගල් වලින් දිගටම පාර කැඩලා තියෙන අපි පෙන්නන්න පාරේ තත්ත්වය ඉස්සරහට. පාර දිගටම කැඩලා අමාරුයි. ගොඩක් හුලඟ තියෙනවා. අනිත් ඔව් එක පැත්තකින් පල්ලම අනිත් පැත්තෙන් හුලඟ. පාර කැඩලා ටිකක් අමාරුයි ගමන. තව කිලෝමීටරයක් විතර තමයි තියනවා කිව්වේ යකගේ බඩ පෙළ ගාවට. ඉතින් අපි ඉස්සරහටම මෙතන උඩහට යනකොට අපිට හම්බ වෙනවා අතෑරලා දාපු බිල්ඩින්ග්ස් ටික. ඉතින් මේකේ දාලා තිබුණේ වෙස්ට් හපුතලේ තමිල් විද්‍යාලම් කියන්නේ. ඒ කියන්නේ මෙතන කලින් ඉස්කෝලයක් තමයි තිබිලා තියෙන්නේ. මේ තියෙන දුෂ්කර නිසා මං හිතන්නේ දැන් ඒ ඔක්කොම වැහිලා ගිහිල්ලා කවුරුත් නැහැ. ඒක අපිට පේනවනේ. ඉතින් මෙහෙ එන කට්ටියට අපි කියන්නේ මෙහෙන් ගොඩක් චූටි බබාලායම ඉන්නවා. අපිට පහළදී ගොඩක් අය හම්බුණා.
ඉතින් එයාලා අපෙන් ටොපි, චොක්ලට්, සල්ලි වගේ දේවල් ඉල්ලනවා. ඉතින් ඔයාලට කියන්නේ මොනවා හරි දේවල් ගේන්න, මොකද ඒ ළමයිනුත් හරි ආසයි. ඒ දේවල් වලට ගොඩක් කඩේකට යන්න, ගොඩාක් දුර ඒ ළමයින්ට යන්න ඕනි. ඉතින් පුළුවන් විදියට අපිත් එයාලට උදව් කරගෙන අපේ ගමන අපි ඉස්සරහටම ගියා. අපි හමු උඩහට යනකොට දුෂ්කර ගම්මාන ටිකක් හම්බෙනවා. ඉතින් ඒ වගේ ඉන්න කට්ටිය හරි ආසාවෙන් යන කට්ටිය දිහා බලන් ඉන්නවා. හරි ආසාවෙන් කතා කරනවා. ඉතින් අපිත් එයාලත් එක්ක කතා කරලා අපේ ගමන් මහන්සියත් අඩු කරගෙන තමයි ගමනට ගොඩාක් වෙලාව ගත්ත අපි දෙන්න. හිමින් ඉතින් අපි දෙන්න ගියා. කිව්විටි හන්නම් දැන් ගොඩක් ළඟ වෙන්න ඕනි. අපි ළඟටම ඇවිල්ලා ආගේ. අපි හෙල්මට් එහෙම ගලවගෙන යන්න මොකද හරි ඩාඩියයි සීතල උනට. අම්මේ පල්ලම සීරියස්? ආගමට පිට කියන්නේ මේකද? ඒ අපි ආවඩේකට කියන්නේ? ඔව්. ඔය පල්ලම කැමරා තියන්නේ. එතන ළඟ බලක් එන්නයි ඉවර එකට වෙන්නලා. ඔව්. පෙරවල් ගස්ට කෙලවෙනවා අනේ. අම්මේ මේ වගේ පාර දිගට අනිපන මොකද වෙන්නේ? මේ ඉස්සරහ තියනවා වගේ තියන්න එපා හතේනේ. විශේෂයෙන්ම කියන්න ඕනේ ඔයාලට මේ යන පාරේ ෆෝන් වලට නෙට්වර්ක් කවරේජ් නම් තිබුණෙම නැති තරම්. අපි බැලුවා දැන් 2-3කදී අපේ ෆෝන්ස් වලට සිග්නල් තිබුණා. සිග්නල් කවරේජ් තිබුණෙම නැහැ. ඉතින් සෑහෙන දුෂ්කරයි මේ ගමන. සීතල දැනෙනවා. ගොඩක් රෙඩි වෙලා එන්න ඕනේ. අපි දෙන්න නම් ඇත්තට රෙඩි වෙලා ආවෙන්නේ නැහැ කියලා ගමන යනකොට තේරුණා. මොකද අපි හිතුවේ නැති තරම් හරිම දුෂ්කරයි පාර. ඒ වගේම ලස්සනම ලස්සනයි. ඇත්තටම අපි හෙල්මට් ගලවගෙන ගියාට ඔයාලා හෙල්මට් ගලවගෙන යන්න එපා. මොකද හරිම ඩේන්ජරස් පාරක්. ඒක නිසා හෙල්මට් එක පුළුවන් තරම් දාගෙන යන්න. බහැලෙන්නද? මේ ගමනේදී මම වැඩියෙන්ම කියපු වචන තුන තමයි ඔයාලට කලින් ඇහුනේ. මම බහැලා එන්නද? තමයි පල්ලම තියෙන්නේ. අපෝ අයිරෙන් ගන්නවා. බහැලෙන්නද? Vaya kamera hua. මේ ගමනේදී අපිට තව අයර ටිකක් හම්බුණා. ඉතින් එයාලා තමයි පාරේ කිව්වේ ලේසි පාරක් තියෙනවා කියලා වයි එකෙන් උඩට යන්න කිව්වා. ඉතින් අපි මේ වයි එක හොයාගෙන යන ගමන් ඉස්සරහට අපි මෙතන නැතිලා අපිට රෙස්ට් එකක් ගත්තා. මාරම ලස්සන view එකක් මෙතන තියෙන්නේ. මාරම නිදහස් තැනක්. මෙතන තියෙන වයිහන්දියෙන් ඔයාලා පහළ පාරේ ගියොත් ඔයාලට යන්න පුළුවන් ඔහියට. එතකොට මෙතන තියෙන පාරේ උඩට ඔයාලා හැරවුණොත් ඔයාලා ගිහිල්ලා වැටෙන්නේ හෝඩන් තැන්න පාරට. මේ පාරේ අපි ඔන්න ලොරියකුත් දැක්කා. මේ පාරේ ලොරියක් දැක්කම නිකන් මට පුදුම හිතුණා. ඒ වුණාට මේ පාරේ බයික් එකක් යනවට වඩා ලොරියක් කෙන එක ලේසි කියලා මට ශානු පැහැදිලි කරලා දුන්නා. මම හිතන්නේ මෙතනින් ගොඩාක් තියෙන්නේ වගා කරන දේවල්. මේ ලොරියෙත් ගෙනාවේ ලොකු අර්ථාපල් ගෝනි. මට කොහොම හරි මේ වගේ යාළුවෝ නම් හම්බෙනවා. ඉතින් අපිට මේ වෙලාව නම් යාළුවා දෙන්න කිසිම දෙයක් තිබුණේ නැහැ. ඉතින් එයන් තරහ වෙලා යන්න ගියා. කිලෝමීටර් ගානකට එක මිනිසෙක් විතර වගේ අපිට පාරේදී හම්බෙනවා. ඉතින් සමහර තැන්වල පරණ අතෑරලා දාලා තිබුණු බිල්ඩින් දැක්කම අපි දෙන්නට හොල්මන් කතාත් මතක් වුණා. ඒ කියන්නේ හරිම ලස්සනයි.
ඒ වගේ ඉතින් හරිම අద్භූතයි කියලා හිතෙනවා. ශානු බයික් එක තල්ලු කරන් යනවා මම පයින් යනවා. සර හැදිලා නෙවෙයි. මගේ හැඩ වැඩි. කඩේ කිව්වනේ. ගලේ සර අපර හැබ්බේ සර හැදිලා. වැඩි කඩයක්. කඩ හදියා. ඊට අපිට හොඳට වැඩි ගියේ. අපි ආවා තාම චුට්ටුරයි. Hawai. Kemudian ada apa ya? Ini. Apa nih? Destination ni kerabi. Ragai. Najutai. අපි යහාගෙම කඩිබල. මේ කවුරුනත් නම දැන් මෙක්කන අක්කන්ට දාලා දිනවා. හයි hello. bye. කොහොමයි ඉතින් මම බෑරමනේ ආවේ. මම යාද තිබුණේ හතම ආවේ. හරි හැටි. Orang berada. ඇත්තට මේ ගමනේදී මං කියන සමහර දේවල් මටවත් තේරෙන්නේ නැහැ. ඉතින් ඔන්නෝම මම තනියම කිව ඉස්සරහට ආවා. අපි දැනට ඇවිල්ලා ඉන්නේ මගේ අදහස ඉතින් මගේ මේ ඇඟිල්ල රිදෙනවා මට බඩගිනි. මෙතන තමයි යකාගේ බඩි පෙලේ view point එක. ඈත තියෙන කඳු වැව් මාරම ලස්සනට මෙතෙන්ට පේනවා. අපි යකාගේ බඩි පෙලෙන් ඇවිල්ලා දැන් තැන්න පාරට ඇවිල්ලා ඉන්නේ. අපිට යන්නේ ඔහියට. ඔහියට ගිහිල්ලා මෙහෙන් යනවා බොරලන්තට. බොරලන්තේ යන්නේ හබුතලේට. හරි ප්‍රසිද්ධලයි. මාර සීතලක් තියෙන්නේ. සීතලක් තියෙන කතා කරගන්න අමාරුයි. ලස්සන පරිසරයක්. ඒක කියන්නම ඕනේ. මාරම ලස්සනයි. හරියන අපි ටිකට ඉස්සරහට යන්න. මට ඒ අන්තිම වීඩියෝ එක දැක්කම ඇත්තටම ඉනා යනවා. මොකද වීඩියෝ එක අපි එන්ඩ් කරන්න ඕන නිසා අන්තිම වීඩියෝ ක්ලිප් එක ගත්ත මිසක් ඒ වෙලාවේ අපි දෙන්නට ගොඩාක් බඩගින්න හිටියේ. ඉතින් මෙන්න මේම අපි දෙන්න දැන් ගමන ඉස්සරහට යනවා. විශේෂයෙන් කියන්න ඕනේ එක දෙයක් තියෙනවා. මම මට කලින් කිව්වේ අපිට තව අයල කට්ටියක් හම්බුණා කියලා. ඉතින් එයාලා අපිට පාරේ කිව්වෝ කොහොම හරි අපි එයාලා කියපු පාරෙන් නෙවෙයි අපි දෙන්න ඇවිල්ලා තියෙන්නේ. කොහොම හරි අපි දෙන්න ඇවිල්ලා තියෙන්නේ මේ තියෙන අමාරුම පාරේ. ඉතින් එයාලා ගොඩක් බය වෙලා තිබුණා. අපි අතරමං වෙලා කියලා ඒ කට්ටියට ඇත්තටම thank you කියන්න ඕනි. එයාලා මේ වීඩියෝ බලනවද නැද්ද දන්නේ නැහැ. හරිම හොඳයි. ඒ කට්ටිය ඉතින් මෙන්න මෙහෙමයි අපි යකාගේ පඩිපෙළ අපේ ටුවර් එක ඉවර කරේ. අපි දැන්නට දැන් හොඳටම බඩගින්න ඉන්නේ. ඉතින් අපි මෙහෙම වේගෙන් ඔය පැත්තට යනවා මේ. වැඩේ ගත්තා. සමෝසා ගත්තා මාර රස වැඩේ. සමෝසා සුපිරිය. මාර රහයි සමෝසා. අද වෙසක් පොය දවසේනේ එක කඩයක්වත් ඇරලත් නැහැ. අපිට එක දවසක්වත් හම්බුනේත් නැහැ. ඉතින් අපි දෙන්න බඩගින්න ඉස්සරහින් යනකොට අපුතලේ පාරේ මෙන්න මේ චුටි කඩේ හම්බුණා. අපි හපුතලේට ආවා. දැන් අපි නවතින්න හිතාගෙන ඉන්නේ මෙතන ද මිස්ට් හොලිඩේ බංගලෝ එකේ. ඉතින් ඔහොම ඉන්නකෝ පොඩ්ඩක්.
හොලිඩේ බංගලෝ. ඉතින් දැන් අපි ටීන් එකක් පොඩි කරලා තියෙන්නේ ඒක ගැන නම් ඉන්නේ වටේම වීඩියෝ. එන්නද? මාරු නැසනයි. නැසනයි. අපි දරලා නැසනයි. ये सारे हफ्ते हमारे तो मतलब एक वीडियोस कर देना एक माबा स्पेशली हफ्ते लेने मारा मासाई लेकिन हेतु वक्त में मगे वो හැමදාම කොච්චර ආවත් එපා වෙන්නේ නැති එකම දරක කොයි හම්බුද This is the end of our second video. අපේ දෙවැනි වීඩියෝ එක ඉවරයි. part 3 එකෙන් අපි ඉක්මනටම හම්බ වෙමු. ඔයාලට කියන්න පුළුවන් නම් ඔයාලට guess කරන්න පුළුවන් නම් අපි කොහෙද යන්නේ? comment එකක් දාන්න. Thank you for watching. Stay tuned with us.